විඳපු දුර දන්නේ මගේ කකුල් විතරයි. විඳවපු තරම දන්නේ මගේ හිත විතරයි. කොච්චර කිව්වත් මට ඉන්නේ මේ මම විතරයි. සංසාරේ යනවා මට වැලි කතරයි. සිදුවත් කුමරු දැක්කේ නිමිති හතරයි. සතර බ්‍රහ්ම ගත්තොත් ඉතින් ඒවා එකතු හතරයි. කියව ගන්න අමාරු මට නම් භව කතරයි. කියව ගන්න අමාරු මිනිස්සු වර්ග ඉන්නේ හතරයි. එක වගේ අදහස් තියෙන උන් ගැලපෙනවා. බලොත් එක බලෝ වගේ උන් සැතපෙනවා. ප්‍රශ්න ඇහුවම අපේ උන් ඇඹරෙනවා. දෙමාපියෝ නැති දරුවෝ කොහෙද නැලවෙනවා. රාග ද්වේෂ මෝහ ගත්තොත් ඉතින් ඒවා තුනයි. හරක් වගේ මිනිසා නම් කෑවේ තෘණයි. මම තැන තැන කිව්වේ මචං උඹේ ගුණයි. සුව කරගන්න බැරි මට රැප් උනයි. තැන තැන මම කිව්වේ උඹේ ගුණයි. ෆස්ට් පර්සන් වොයිස් දාලා මම කිව්වා රැපක්. රැප් කියන්නේ මචං මට අසීමිත සැපක්. මගේ රැප් වලට හොයාගන්න බෑනේ ඇපක්. රැප් නවතපු දවසට පණි ට්‍රැකක්. ෆස්ට් පර්සන් වොයිස් දාලා මම කිව්වා රැපක්. රැප් කියන්නේ මට මචං අසීමිත සැපක්. මගේ රැප් වල හොයාගන්න බෑනේ ඇපක්. රැප් නවතපු දවසට පණි ට්‍රැකක්. ඇවිදපු දුර දන්නේ මගේ කකුල් විතරයි. විඳවපු තරම දන්නේ මගේ හිත විතරයි. කොච්චර කිව්වත් මට ඉන්නේ මේ මම විතරයි. සසර යනු මා හට වැලි කතරයි. එක වගේ අදහස් තියෙන උන් ගැලපෙනවා. බලොත් එක්ක බල්ලෝ වගේ උන් සැතපෙනවා. ප්‍රශ්න ඇහුවම අපේ උන් ඇඹරෙනවා. දෙමාපියෝ නැති දරුවෝ කොහෙද නැලවෙනවා. My best friend is a tree. It gave me three things: silence, love and life.